දිවෙහි භාෂා පාඩම් මාලාවේ 24 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ දිවෙහි භාෂාව කතා කිරීමේදී එදිනෙදා භාවිතයට බෙහෙවින්ම අවශ්‍යම වන යෙදුම් 17ක්. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. ඔයා මාත් එක්ක තරහද කියලා කොහොමද අපි දිවෙහි භාෂාවෙන් අහන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් එක මෙන්න මෙහෙම අහනවා. රුලි ඇස්සත. රුලි ඇස්සත. පිස්සුද? මොයවීත. මොයවීත. ඔයා හොඳින්ද? තීන ඕකේත. තීන ඕකේත. මේක ටිකකට තියාගන්න. මීග හිෆා බල. මීග හිෆා බල. පස්සේ මිහාරකුණු. මිහාරකුණු. දැන් මිහාරු. මිහාරු. ඉක්මනින් සනීප වෙන්න. අවශ්‍යෆා අකන් එතෙන්. අවශ්‍යෆා අකන් එතෙන්. ලෑස්ති වෙන්න. තයියාරුවේ. තයියාරුවේ. අඬන්න එපා. නුරෝ. නුරෝ. ඉවසන්න. කෙත්තෙරිවේ. කෙත්තෙරිවේ. ඔයා දන්නවද? ඉංගේත. ඉංගේත. මම එයාව දන්නවා. අහරෙන්නම් ඒන ඉංගේ. අහරෙන්නම් ඒන ඉංගේ. මට අමතක වුණා. හඳාන් නැතුනි. හඳාන් නැතුනි. ලැජ්ජ වෙන්න එපා. ලදු නුගනේ. ලදු නුගනේ. සද්ද කරන්න එපා. හලේ නුලවා. හලේ නුලවා. අතහරින්න එපා. උම්මීදු කණ්ඩානොලා. උම්මීදු කණ්ඩානොලා. මම විශ්වාස කරන්න. කබූල් කොබ්බල. කබූල් කොබ්බල. හොඳයි. අදට අපි මේ 24 වෙනි පාඩමෙන් සමු ගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් උමාරු කරගන්න, දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.